වස්තු හතක් ලෝකෙට ඒ වෙලාවෙම පහළ වුණා, අටක් පහළ වුණේ නෑ. ඒ වෙලාවෙම. අද අම්මා කෙනෙක්ගේ බඩෙන් දරුවෙක් ඉපදෙනකොට ඒ මොහොතේම දරුවෝ 1000ක්වත් ඉපදිලා ලෝකේ. තිරිසන් සත්තුන්ට හරි. මගේ බුදුරජාණන් වහන්සේ ලුම්බිනි සල් උයනේ ඉපදෙනකොට තුන් ලෝකෙම හතයි ඒ වෙලාවේ පහළ වුණේ. අටක් නෑ. එකක් තමයි ඒ ජයසිරි මහා බෝධීන් වහන්සේ. අනිත් වස්තුව තමයි යසෝදරා. අනිත් වස්තුව තමයි මහා බෝධිසත්වෝ නිවනට කැඳවාගෙන යන කන්ත ගස් ඔයක්. අනිත් වස්තුව තමයි චන්න ඇමති. අනිත් වස්තුව තමයි කාළුදායි අමාත්‍යා. අනිත් වස්තුව තමයි සතර මහා නිදානේ. නිදාන හතරක් පහළ වෙනවා. එක නිදානයක දොර ඇරලා වස්තුව බෙදන්නට ගියොත් එහෙම සිදුහත් කුමාරයාගේ ආයුෂ ඉවර වුණත් වස්තු ඉවර වෙන්නේ නෑ. එවැනි නිදාන හතරක් පහළ වුණා. අහසින් යන ඇතෙක් පහළ වුණා. ඔය වස්තු හතට කියනවා සහජාත වස්තු කියලා. දැන් කියන්න, ඒ හතර මහ නිදානේ ඔබේ දෑහට පේන්න තියෙනවද? තියෙනවද? තියෙනවා? තියෙනවා නම් තියෙනවා කියන්න, නැත්තම් නෑ කියන්න. තියෙනවද? එන්නේ නෑනේ සද්දයක්. මගේ ඇස් දෙකට නම් පේන්න නෑ. ඊළඟට කන්තක අශ්වයා ඔබේ ඇහැට පේන්න තියෙනවද? අහසින් යන ඇතා පේන්න ඉන්නවද? චන්න තෙරුන් පේන්න ඉන්නවද? කාළුදායි තෙරුන් පේන්න ඉන්නවද? මගේ බුදුරජාණන් වහන්සේ පේන්න ඉන්නවද? යසෝදරාව පේන්න ඉන්නවද? අනිත් වස්තුව ජයසිරි මහ බෝධීන් වහන්සේ පේන්න ඉන්නවද? සාදු සාදු. උතුම් ජයසිරි මහ බෝධීන් වහන්සේ අනුරාධපුර උඩමළුවේ අදටත් දකින්න ලැබෙනවා. නමස්කාර වේවා. ඉපදුන වෙලාවෙම ඉපදිච්ච සම්බුදු වන විට මේ ශරීරයේ පිටුපස්ස හේතු වෙලා තිබුණු වෘක්ෂය තමයි ජයසිරි මහ බෝධීන් වහන්සේ. අදටත් දකින්න ලැබෙනවා. අදටත් දකින්න ලැබෙනවා. සම්බුදු වන මොහොතේ දකුණු පැත්තට තිබුණ ශාඛාව.